සුබ දවසක් ක්‍රීඩාලෝලී හිතවතුනි. ශ්‍රී ලංකාව ඉන්දියාව ඒ ඇෆ්ගනිස්තාන් ඒ තුන් කොන් සටන අනාගත තරු සොයන දැවැන්ත තරඟාවලියක්. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය වෙතින් සංවිධානය කරනු ලබන මේ තුන් කොන් එක් දින තරඟාවලිය ක්‍රිකට් ලෝලීන්ගේ දැඩි අවධානයට ලක්ව තිබේ. ශ්‍රී ලංකා ඒ, ඉන්දියන් ඒ, ඇෆ්ගනිස්තාන් ඒ කණ්ඩායම් අතර පැවැත්වෙන මෙම තරඟාවලිය අනාගත ජාත්‍යන්තර ක්‍රිකට් තරු හඳුනා ගැනීමේ වැදගත් වේදිකාවක් ලෙස සැලකේ. ශ්‍රී ලංකා ඒ කණ්ඩායම ශ්‍රී ලංකාවේ තරඟාවලිය තුළින් ජාතික කණ්ඩායමට එක්වීමේ බලාපොරොත්තු වන තරුණ ක්‍රීඩකයන්ට අවස්ථාව ලබා දී තිබේ. දේශීය ක්‍රිකට් පිටියේ දස්කම් පෙන්වන ක්‍රීඩකයින් ඉන්දියන් හා ඇෆ්ගනිස්තාන වැනි ප්‍රබල කණ්ඩායම් එරෙහිව තම හැකියාව ඔප්පු කිරීමට මෙය හොඳ අවස්ථාවකි. මෙම තරඟාවලිය 2026 ජූනි මාසයේ දඹුල්ලේදී පැවැත්වේ. තරඟ සියල්ලම එක් දින ඕවර් 50 තරඟ ලෙස ක්‍රීඩා කෙරේ. තරඟ කාලසටහන වන්නේ ජූනි 9 ශ්‍රී ලංකා ඒ කණ්ඩායම සහ ඉන්දියන් ඒ කණ්ඩායම. ජූනි 11 ඉන්දියාව සහ ඇෆ්ගනිස්තාව. ජූනි 13 ශ්‍රී ලංකාව ඇෆ්ගනිස්තානය. ජූනි 15 ශ්‍රී ලංකාව ඉන්දියාව. ජූනි 17 ඉන්දියාව ඇෆ්ගනිස්තානය. ජූනි 19 ශ්‍රී ලංකාව ඇෆ්ගනිස්තානය. ජූනි 21 අවසන් මහ තරඟය පැවැත්වේ. මෙම තරඟාවලිය ශ්‍රී ලංකා ඒ ක්‍රීඩකයන්ට ජාත්‍යන්තර මට්ටමේ අත්දැකීම් ලබා දෙන අතර අනාගත ජාතික කණ්ඩායම් සඳහා නව දක්ෂතා සොයා ගැනීමට විශාල අවස්ථාවක් වේ. මෙවැනි තවත් තොරතුරු දැන ගැනීමට අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.